හරියටම ඉංග්‍රීසි මුල සිට සරලව. ආයිබෝන් යාළුවනේ. ඔන්න මං ගිය පාර වීඩියෝ එකකින් කිව්වා වගේ ස්පෝකන් කොටස අරගෙන අද මම ඇවිල්ලා ඉන්නවා ඔයාලගේ ස්පෝකන් ඉම්ප්‍රූව් කිරීම සඳහා. මම ඉංග්‍රීසි YouTube නාලිකාවෙන් අපි බලමු කොහොමද එදිනෙදා අපි භාවිතා වන දෙබස් භාවිතා කරලා ඉංග්‍රීසි හරියටම ඉගෙන ගන්න කොහොමද කියලා. හොඳයි. Hello, I am Sunil. How are you? යාළුවනේ මේ දෙබසේ මම දක්වලා තියෙන්නේ ඉස්සෙල්ලම කවුරු හරි කෙනෙක්. දැන් මේ සුනිල් කියන පුද්ගලයා ඉස්සෙල්ලම හම්බ වෙනවා නිමාලියෝ. මේ දෙන්න කවදාවත් දන්න කියන කෙනෙක් නෙමෙයි. දැන් මේ දෙන්න අඳුර ගන්නයි යන්නේ. හරි දැන් සුනිල් ගිහිල්ලා තමන්ව හඳුන්වා දෙනවා. අපි කියනවා ඉන්ට්‍රොඩක්ෂන්. ඉන්ට්‍රොඩියුස් කරලා දෙනවා. හෙලෝ. හෙලෝ කියලා කියන්නේ යාළුවනේ අපිට යම් කිසි කෙනෙක්ට කතා කරන්න පුළුවන්. අපි කතා කරලා දැන් අපි ටෙලිෆෝන් එක පාවිච්චි කරද්දී හෙලෝ කියනවා. ඒ වගේම යම් කෙනෙක් හමු වීමේදී හෙලෝ කියලා අපිට කතා කරන්න පුළුවන්. හෙලෝ. I am Sunil. මම සුනිල්. How are you? ඔට කොහොමද? එතකොට මේ නිමාලි කියන කෙනා ප්‍රතිචාර දක්වනවා මේකට හෙලෝ සුනිල් කියලා. ඒ වගේම දැන් සුනිල් නිමාලිට තමන්ගේ නම ප්‍රකාශ කරනවා. මම කවුද කියලා. මේ අවස්ථාව වෙනකොට නිමාලිගේ නම අහන්න නැති වුණත් නිමාලි තමන්වත් හඳුන්වලා දෙනවා. ඒක තමයි සාමාන්‍ය සම්ප්‍රදාය. දැන් අපි කාගේ හරි නමක් කියලා මම සුනිල් මම සුනිල් ඔයා කවුද කියලා අහන්න ඉස්සෙල්ලා අපි ඒ කෙනාගේ නම කියනවා. Hello Sunil, I am Nimali. දැන් සුනිල් න්යායෙන් අහුවා how are you කියලා. මෙන්න මේකට උත්තරේ විදියට how are you කියන්නේ මොකද? කොහොමද? ඔයාට කොහොමද? ඔයා ඉන්නේ කොහොමද? ඒතර නිමාලි කියනවා I am fine. ඊළඟට thank you. ස්තුති කරනවා. ඇයි? කොහොමද කියලා ඇහුවා. thank you. how are you? ඒ වගේම ප්‍රතිචාරය විදියට සුනිල් ගෙනුත් නිමාලි අහනවා how are you කියලා. ඒතර කොහොම මොකද්ද නිමාලි කියන්නේ? hello Sunil, I am Nimali. Oh Sunil, hello Sunil, මම නිමාලි. I am fine. Thank you. How are you? මම හොඳින්. ඔබට බොහොම ස්තුතියි. ඔබට කොහොමද? ඒතර සුනිල් මෙන්න මෙහෙම කියනවා. I am fine. Thank you. Where do you live? සුනිල් කියනවා මම හොඳින්. Thank you. ස්තුතියි. ඒතර සුනිල් දැන් නිමාලිගෙන් තවදුරටත් ප්‍රශ්න අහගෙන යනවා. දැන් මෙතන අහන ප්‍රශ්නේ මොකද්ද? Where do you live? දන්නවා? You live in somewhere අපි දෙන්න පුළුවන් යම් කිසි තැනක් you live in වගේ මෙතන ප්‍රශ්නේ අහලා තියෙන W question එක where කියන ප්‍රශ්නේ. එතකොට කොහෙද? Where do you live? ඔයා කොහෙද ජීවත් වෙන්නේ? Where do you live? හොඳයි. මේකට උත්තර දෙන්න නිමාලි කියනවා I live in කුරුණෑගල. ඒතර නිමාලි ජීවත් වෙන්නේ කුරුණෑගල. I live in කුරුණෑගල. හොඳයි. I කියන උත්තරයත් එක්ක එදිලා තියෙනවා මම ජීවත් වෙන්නේ කුරුණෑගල. ඊළඟට නැවත නිමාලි ප්‍රශ්නයක් අහන යාළුවනේ where did you come from? එතකොට where කියන්නේ කොහෙද? you did come. නැත්නම් ඔයා ආවා. where did you come from? where did you come from? ඔයා කොහෙන්ද ආවේ? ඊට සුනිල් මේකට උත්තර දෙනවා I came from Kandy. from කියන්නේ යාළුවනේ කොහේ හරි සිට. අපි කියනවා නම් from Kandy කියන්නේ නුවර සිට. ඒකට මෙයා සුනිල් පැමිණලා තියෙන්නේ I came from Kandy කියන්නේ මම ආවේ නුවර ඉඳලා. I came මම ආවා. මම නුවර සිට ආවෙමි. කියන එක තමයි I came from Kandy කියන්නේ. ඊළඟට සුනිල් තව එකක් කියනවා. I am 30 years old. සුනිල් යාගේ වයස ඉදිරිපත් කරනවා. මට වයස අවුරුදු 30යි. I am 30 years old. ඒකම සුනිල් අහනවා how old are you? අපි කතා කරා වගේ කලින් පාඩම් වල අපිට ප්‍රශ්න අහන්න පුළුවන් how old are you? how කියන්නේ කොපමණ. how old කියවම කොපමණ වයසද? how old are you? මේකට නිමාලි උත්තර දෙන යාළුවනේ I am 22 years old. 22 කියන්නේ 22යි. 22. ඒකට නිමාලි කියන්නේ I am 22 years old. මම අවුරුදු 22යි. මගේ වයස අවුරුදු 22යි. ඊළඟට නිමාලි තමන්ව නැවත තමන්ගේ පොසිෂන් එක, තමන්ගේ රැකියාව, තමන් කරන දේ නිමාලි කියනවා I am a university student. ඒ යාළුවනේ මෙතන යුනිවර්සිටි කිව්වම U තියෙන්නේ. A E I O U ආව නම් N එන්න ඕනේ කියලා අපිට මතක් වෙන්න ඕනේ ආටිකල් එක. නමුත් මෙතන U තිබ්බට එතන ශබ්ද වෙන්නේ U ජයන්න. U විදිහට. ඒ නිසා එතන මේ ශබ්දය ඌ ශබ්දය නොවන නිසා අපි පාවිච්චි කරන්නේ කියන ආටිකල් එක. ඒකට I am a university student. ඊපස්සේ නිමාලි අහනවා සුනිල්ගෙන් what are you doing? ඔයා මොකද කරන්නේ? what are you doing? මෙතනදී මේ දැන් මේ අවස්ථාවේ ඔයා මොකද කරන්නේ කියන එක නෙමෙයි. අතරම කියනවා නම් එතනදී අහන්නේ job එක. ඔයාගේ job එක මොකක්ද? what are you doing?
ඔයා කරන්නේ කුමක්? සුනිල් උත්තර දෙනවා I'm a teacher. මම ගුරුවරයෙක්. කොහෙද මෙයා වැඩ කරන්නේ? කොළොන්නාව විද්‍යාලය. I am a teacher from කොළොන්නාව විද්‍යාලය. හොඳයි යාළුවනේ අපි එහෙමනම් මේ දෙබස කතා කරලා බලමු. Hello, I am Sunil. How are you? Hello, Sunil. I'm Nimali. I'm fine, thank you. How are you? I'm fine. Thank you. Where do you live? I live in Kurunagala. Where did you come from? I am from Kandy. I'm 30 years old. How old are you? I'm 22 years old. I'm a university student. What are you doing? I'm a teacher from කොළොන්නාව විද්‍යාලය. හොඳයි යාළුවනේ. අද වීඩියෝ එකෙන් අපි මූලිකම දෙබසක්, ඉතා කුඩා දෙබසක් කතා කරා. මොකද යම් කිසි කෙනෙක් තවත් කෙනෙක්ට ඉස්සල්ලාම හමු වුණාම තමන්ව ඉන්ට්‍රොඩියුස් කරලා දෙන්නේ කොහොමද? එයාගෙන් පොඩි පොඩි ප්‍රශ්න අහලා එයාගේ විස්තර දැනගන්නේ කොහොමද කියලා තමයි අද අපි බලමු. එහෙමනම් තවත් වීඩියෝ එකකින් අපි ස්පෝකන් කොටස ඉදිරිපත් කිරීමට බලාපොරොත්තු වෙමින් මම ඔයාලගෙන් සමුගන්නවා. මම ඉංග්‍රීසි YouTube නාලිකාවෙන්. Thank you.